ඔයගොල්ලෝ එකතු වෙන්නේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ IP address ගැන. ඔයා IT ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා නිතර වෙබ් පාවිච්චි කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා මල්ටිප්ලේයර් ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් ඔයා මේ IP address කියන වචනේ අහලා ඇති නිතරම. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරමු මොකක්ද මේ IP address කියන්නේ කියලා. සරලවම IP address කියන්නේ මොකක්ද කියලා කතා කරොත් IP කියන වචනේ හැදලා තියෙන්නේ තවත් වචන දෙකක එකතුවක් විදිහට. කියන්නේ IP කියලා කියන්නේ ඉන්ටර්නෙට් ප්‍රොටෝකෝල්. එතකොට IP address කියලා කියන්නේ ඉන්ටර්නෙට් ප්‍රොටෝකෝල් ඇඩ්‍රස්. අපි ටිකක් සරලව කතා කරොත් IP address එක කියන්නේ මොකක්ද කියලා. IP address එකක් යම් device එකක identify එකක් විදිහට වැඩ කරනවා. ඒ කියන්නේ මොකක් හරි device එකක් ඒක ඉන්ටර්නෙට් එකට හෝ local network එකකට connect වෙලා තියෙන device එකක් අඳුන ගන්න මේ IP address කියන දේ භාවිතා කරනවා. ඒ වගේම මේ IP address වල තියෙන numerical label එකක්. ඒ කියන්නේ numbers වලින් හැදිලා තමයි මේ IP address එක හැදිලා තියෙන්නේ. ඒ number sets කීපයක් එකතු වෙලා තමයි මේ IP address එක හැදිලා තියෙන්නේ. ඒ වගේම මේ IP address පාවිච්චි කරනවා device to device communicate. ඒ කියන්නේ සමහරලාට ඉන්ටර්නෙට් එකේදී එහෙම නැත්නම් ඔය IoT වල වගේ device එකක් තව device එකක communicate කරනකොට තව device එකකට තවත් device එකක් අඳුර ගන්න මේ IP address කියන එක භාවිතා කරනවා. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ identifier of a device. ඒ කියන්නේ device එක identify විදිහට වැඩ කරනකොට device අතර communicate කරන්නත් servers එක communicate කරන්නත් මේ IP address භාවිතා කරනවා. ඒ වගේම දැනට IP address versions දෙකක් තියෙනවා. IPv4 සහ v6 කියලා. ඉතින් අපි වැඩිපුරම දැනට දකින්නේ IPv4 කියන එක. නමුත් IPv4 කියන එකේ තියෙන limitations අයින් කරලා IPv6 කියන එකත් ලෝකේ භාවිතයන් පටන් ගන්න තියෙනවා. ඉතින් දැනට මතක තියාගන්න versions දෙකක් තියෙනවා. IPv4 සහ IPv6 කියලා. ටිකක් සරලව IP address එකක් කොහොමද ඔයගොල්ලන්ට භාවිතා වෙන්නේ කියලා කතා කරොත් ඔයගොල්ලෝගේ එදිනදා ජීවිතේදී ඇත්තටම ඔයගොල්ලෝගේ නොදැනුවත්වම මේ IP address හරහා ඔයගොල්ලෝ වැඩ කරනවා. සරලවම ගත්තොත් ඔයාගේ PC එකෙන් එහෙම නැත්නම් ඔයාගේ MacBook එකෙන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඔයා වෙබ්සයිට් එකකට ඇක්සස් කරනකොට අපි සරලවම හිතමු ඔයාගේ ෆෝන් එක අරගෙන ඔයා බ්‍රවුසර් එකට ගිහිල්ලා ඔයා ටයිප් කරනවා google.com කියලා. google.com කියලා ටයිප් කරපුවාම ඔයාගේ device එකේ තියෙනවා IP address එකක්. එතකොට ඒ Google සමාගමේ ඒ Google search engine එක තියලා තියෙන server එකේ තියෙනවා ඒ අදාළ දේට IP address එක. ඉතින් මේ IP address දෙකෙන් තමයි මේ communication එක වෙන්නේ. එතකොට ඔයාගේ device එක හරහා ඔයා request එකක් කරනවා ඒ web server එකට. එතකොට web server එකෙන් අඳුර ගන්නවා මේ IP address එක හරහා තමයි මේ request එක ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් එහෙම අඳුරගත්තට පස්සේ web server එකෙන් කරන්නේ එයාගේ වෙබ්සයිට් එකේ content එක, ඒ කියන්නේ අපි හිතමු Google search engine එක හෝ ඔයාගේ යන වෙනම ඕනම ikman.lk වගේ වෙබ්සයිට් එකක් කියමු. ඒ වෙබ්සයිට් එකේදී ඔයාට පේන ඉන්ටර්ෆේස් එක ඒ දේවල් ඔයාගේ device එකට පේන ආයපාරක් response එකක් විදිහට එවන්නේ අන්න අර IP address එක හරහා. ඒ කියන්නේ IP address එකෙන් තමයි අඳුරගන්නේ මේ IP address එකෙන් තමයි මට request එක ආවේ. ඒක නිසා මම response එක දෙන්න ඕනේ මේ IP address එක. අන්න ඒ විදිහට තමයි මේ IP address සරලව අපි එදිනදා ජීවිතේදී භාවිතා කරන්නේ. ඉතින් මේක තව ටිකක් සරල කරොත් මේක හරියට ඔයාගේ යාළුවෙක්ට මැසේජ් එකක් යවනවා හා සමානයි. ඔයා හිතන්න ඔයාගේ යාළුවෙක්ට මැසේජ් එකක් යවනවා. අපි තව ටිකක් සරල කරමු මේ මැසේජ් එක ලියුමක් කියලා අපි හිතමු. ඒතකොට ලියුමක් ඔයා යවනකොට ලියුමකට ඇඩ්‍රස් එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මොකද ඇඩ්‍රස් එකක් නැති වුණොත් මේ ලියුම අදාළ පුද්ගලයාට යන්නෙත් නැහැ. ඒ වගේම ඒකට සමානට ඒ ඇඩ්‍රස් එක හරහා නම් ආයිත් රෙස්පොන්ස් එකක් එන්නේ. ඒ රෙස්පොන්ස් එක අදාළ පුද්ගලයාට එන්නෙත් නැහැ. ඉතින් මේකත් මේ IP address වැඩ කරනවා වගේම තමයි. IP address එකක් නැතුව communicate කරන්න බෑ. මොකද එතකොට ඒ communication එක දෙපැත්තට වෙන්නේ නැහැ. identifier එකක් නැති නිසා. තව ටිකක් සරල උදාහරණයක් කතා කරොත් ඔයා හිතන්න ඔයාගේ යාළුවෙක් එක්ක Skype call එකක් එහෙම නැත්නම් ඒ වගේ මොකක් හරි මාධ්‍යකින් call එකක් ගන්නවා කියලා. ඉතින් මෙතනදිත් ඔයගොල්ලන් call එක device දෙක අතර handle වෙන්නේ මේ IP address හරහා. IP address එකෙන් තමයි identify කරගන්නේ මේ device එක තමයි මේ device එක communicate කරන්නේ. එතකොට ඒ දෙකත් එක්ක data share වෙන්නේ මේ IP address හරහා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ IP address වල version 4 version 6 කියලා දෙකක් මේ වෙනකොට තියෙනවා. ඉතින් version 4 version 6 දෙකම ගොඩක් කියන්නේ ගොඩ කාලෙකට කලින් ආපු දෙකක්. version 4 එකේ තියෙන තිබුණ limitations avoid කරන්න ඒ වගේම ඊට වඩා fast හොඳ reliable communication එකක් දෙන්න පුළුවන් විදිහට තමයි ඉතින් v6 කියන එක හැදිලා තියෙන්නේ. මෙතන සරලව ඒ දෙකේ වෙනස කතා කරොත් version 4 එකේදී කියන්නේ v4 එකේදී අපි පාවිච්චි කරන්නේ 32 bit IP addresses. v6 එකේදී අපි 128 bit IP addresses පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් ගැන අපි සරලව අපි කතා කරමු ඉස්සරහට වෙන වීඩියෝ එකකදී. දැනට නිකන් සරලව ඔයගොල්ලෝ නිතරම IP address එක කියලා දකින්න ඇත්තේ ඔය 192 168යි 5යි 18 වගේ සරල number sets හතරක් තියෙන කියන්නේ IP address එකක්. ඉතින් මේක ගොඩක් වෙලාවට IPv4 IP address එකක්.
ඉතින් IP address ගැන තව දෙයක් තව දෙයක් දැනගන්න කැමති නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මට අද වීඩියෝ එකේ සරලව කතා කරන්න ඕනේ IP address එක කියන්නේ මොකක්ද, අපි එදිනෙදා ජීවිතේදී අපි කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා. ඉතින් ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.